හොඳයි. අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ ඇනිමල් ලවර් YouTube channel එකත් එක්ක. ඉතින් ඔන්න අද අපි ඇවිල්ලා තියෙන්නේ ආනමඩුවට. ඉතින් ඔන්න ආනමඩුවට කුකුල් පැටවු දෙන්න තමයි යන්නේ. ඉතින් ඒ අතර ආනමඩුවේ ඉඳන් පොඩ්ඩක් ඇතුළට යන්න තියෙනවා. ඉතින් ඒ අතර අපි දැක්කා ලස්සන වැවක්. ඉතින් අපි එතන පොඩ්ඩක් නැවතුණා. ඔයාලට මේ වැවේ සුන්දරත්වය පෙන්වන්නත් එක්කම. ඉතින් අපි සුපුරුදු පරිදි අද අරන් යනවා ඔන්න වයිට් ලෙගෝන් වයිට් ලේයර් සත්තු. ඉතින් සුදු බිත්තර දමන සත්තු බලන්න අපේ වාහනයෙන් අපි ඔයාලට පෙන්වන්න පුළුවන්. අද ඔන්න සත්තු 200ක් අරන් යනවා ඔඩර් දෙකකට දෙන්න. ඉතින් ඔයාලට මේ බලා ගන්න පුළුවන්. වයිට් ලෙගෝන් වයිට් ලේයර් සත්තු ඉන්න හැටි. අපේ වාහනෙන් තමයි අපි අරගෙන යන්නේ ආනමඩුවෙන්. ඉඳන් තමයි අපි යන්නේ දැන් ආනමඩුවේ ටවුන් එකට ආවා. ටවුන් එකේ ඉඳන් අපි යනවා පැටවු ටික දෙන්න අපේ අදාළ ගොවි මහත්තයා ගෙදරට. ඉතින් ඔබටත් මේ වගේ දවස් දිනක් වයස ඇති පැටව්, ඒ වගේම සතිය, සති දෙක, සති තුන. ඉතින් මෙතන ඉන්නේ වර්ධනය කරපු සතුන්. ඒ වගේ ඔබටත් ඔබගේ අවශ්‍යතාවය අනුව ඔබට වර්ධනය කරලා දෙන්න පුළුවන්. ඒක දවසේ පැටවුද, සතියද, දෙකද, තුනද, හතරද ඔබ ඉල්ලුවොත් ඔබට ලබා දෙන්න පුළුවන්. ඉතින් අපිට කතා කරන්න මගේ නම්බර් එක තමයි බිංදුවයි හතයි අටයි තුනයි හාරසිය පනස් එකයි හාරසිය අනූහතර. කුකුල් පාලනය සම්බන්ධ ඕනම කටයුත්තකට කතා කරන්න ඔබට අවශ්‍ය කුකුල් පාලනය සම්බන්ධ උපකරණ මිලදී ගන්න, ඒ වගේම ඔබගේ ගොවිපළ පරීක්ෂා කරගන්න, ඔබ අලුතෙන්ම ගොවිපළක් පටන් ගන්න කෙනෙක් නම් උපදෙස් ලබා ගන්න, කූඩු හදන හැටි මේවා කොහොමද කරන්නේ, මේ වගේ අලුත්ම තාක්ෂණ ක්‍රම ඉගෙන ගන්න අපිට කතා කරන්න මගේ නම්බර් එක තමයි බිංදුවයි හතයි අටයි තුනයි හාරසිය පනස් එකයි හාරසිය අනූහතර. ඉතින් ඔබට අවශ්‍ය බිත්තර දමන සතුන්, බ්‍රොයිලර් සතුන්, ගම් කුකුල් පැටව්, ඒ වගේම අවශ්‍ය විස්තර ඕනම සතුන් වර්ගයක් අපි ගාව ඉන්නවා. මගේ නම්බර් එක බිංදුවයි හතයි අටයි තුනයි හාරසිය පනස් එකයි හාරසිය අනූහතර. එහෙනම් තවත් දවසක මේ වගේම වීඩියෝ එකකින් හමු වෙමු.